Grow in silence. මේ වාක්‍ය ඉතාමත් ගැඹුරු තේරුමක් දරන එකක්. අද සමාජයේ බොහෝ දෙනා තමන්ගේ ජීවිතයේ වර්ධනය, සාර්ථකත්වය, උත්සාහය සහ ජයග්‍රහණය සෑම විටම අන් අයෙකුට පෙන්වන්න උත්සාහ කරනවා. ඒක තරමක් සාමාන්‍යයි. නමුත් grow in silence කියන්නේ ඒකට නෙමෙයි. මේ වාක්‍ය මගින් කියන්නේ තමන්ගේ වර්ධනය කාටවත් පේන විදියට නෙමෙයි, නිහතමානීව නිස්සබ්දව අත්විඳින්න කියලා. අපි හැමෝම ජීවිතයේදී අලුත් දේවල් කරන්න කැමතියි. අලුත් අරමුණු, හීන, ටාගට්. හැබැයි මේ අලුත් දේවල් කරන්න යන විට බොහෝ දෙනෙක් ඒක ලෝකෙට පෙන්වන්න ගොඩක් ආසාවෙන් ඉන්නවා. මම මේක කරන්න යන්නේ. මම මේක ආරම්භ කරනවා කියලා කියන්න කැමතියි. හැබැයි grow in silence කියන්නේ තමුන්ගේ හැම වැඩක්ම, හැම වර්ධනයක්ම, හැම growth එකක්ම ආරම්භක අවස්ථාවේදී නිස්සබ්දව කරන්න කියන එක. නිස්සබ්දව වැඩ කරනවා කියන්නේ අන් අයව විශ්වාස නොකරනව නෙවෙයි. ඔයාවම විශ්වාස කරන එක. ඔයාගේ අදහස්, ඔයාගේ විසන් එක, ඩ්‍රීම් එක පළවෙනි දවසේ අන් අයට පේන්නේ නෑ. නමුත් ඒක ඔයාට පේනවා. ඒක ඔයාටම පිළිගන්න තියෙන්නේ. ඒ හින්දා පළවෙනි දවසේම අන් අයගෙන් අනුමැතිය, ප්‍රතිචාර, මෝටිවේෂන් බලාපොරොත්තු වෙන එක වැරදි. ඔයා නිස්සබ්දව වැඩ කරන විට ඔයාගේ ඩිස්ට්‍රැක්ෂන් එක අඩු වෙනවා. ඔයාගේ ෆෝකස් එක වැඩි වෙනවා. ඔයාගේ එනර්ජි එක සම්පූර්ණයෙන්ම තමන්ගේ කාර්යයට යොදවන්න පුළුවන් වෙනවා. අපිට තමන්ගේ ප්‍රෝග්‍රස් එක ලෝකෙට පෙන්වන්න ආස හිතෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ඒක අවශ්‍ය නෑ කියලා තීරණය කරන එක සෙල්ෆ් කන්ට්‍රෝල් එකක්. ඒ සෙල්ෆ් කන්ට්‍රෝල් එකට පුළුවන් වෙනස්ම චරිතයක් නිර්මාණය කරන්න. ඔයත් හරියට නෙළුම්මලක් වගේ ලෝකය නොදන්නා දවස්වලදී ලෝකයට නොපෙනෙන වෙලාවකදී බිල්ඩ් වෙලා එනවා. ඔයාගේ අනාගතය සාර්ථක කරගන්න නම් grow in silence කියන එක අරමුණක් විය යුතුයි. කවුරුත් දැකලා නැති ප්‍රොග්‍රස් එකක් තියෙනවා. ඒක තමුන් විතරයි දන්නේ. හැමෝටම නොපෙන්වන්න. නිස්සබ්දව ඉගෙන ගන්න. නිස්සබ්දව ව්‍යායාම කරන්න. නිස්සබ්දව තමන්ගේ හීන හබා යන්න. ජයග්‍රහණය ලැබෙනකොට ලෝකෙම බලා සිටිනවා. ඒ වෙලාවේ සයිලන්ස් එක දියුණුවීමක් බවට පත්වෙනවා. grow in silence කියන දේ අර්ථය හොඳින් තේරුම් ගන්න. ඒක විශාල පණිවිඩයක්. හැමදාම ප්‍රචාරය, අලෙවිය, හයිප් එකක් වටා යන ලෝකයක නිස්සබ්දව ජයග්‍රහණය කරන අය විශේෂයි. ඔවුන් අලුත් මාර්ග හදාගෙන යනවා. ඔවුන් තමන්වම බිල්ඩ් කරගන්නවා. ඒ හින්දා ඔයාටත් කියන්නේ ඔයාගේ අනාගත සාර්ථකත්වය කරා යන ගමන නිස්සබ්දව ඉදිරියටම ගමන් කරන්න.